ආයුබෝවන් දුවේ පුතේ හතර ශ්‍රේණියේ ගණිතය එක පාඩම අපි බලමු මොකද්ද පාඩම කියලා අපිට තියෙන්නේ සංඛ්‍යා පාඩම බලන්න සංඛ්‍යා අංක 1 අපි මොනවද මේ සංඛ්‍යා කියලා කියන්නේ සංඛ්‍යා කියලා කියන්නේ ඉලක්කම් වල හැසිරීම රටාව හරි ලේසි අපි බලමු මොකද මේ ඉලක්කම් වල හැසිරීම රටාව. ඒ කියන්නේ මේ ගණන සංඛ්‍යාත් එක්කලා තමයි මේ වැඩේ කරන්න දෙන්නේ. අපි දන්නවනේ 1 2 3 4 5 6 7 මේ විදිහට අපි ගණනවනේ. එතකොට ඒක 99 ට යනකල් අපිට ගණන්න පුළුවන්. ඊට පස්සේ 100. ඊට පස්සේ 100 ඉඳලා 1000ට යනකල්. 1000න් පස්සේ 10000ට, 10000න් පස්සේ ලක්ෂයට. ඒ වගේ ඔබේ වයසට ගැලපෙන, ඔබේ පන්තියට ගැලපෙන සංඛ්‍යා ටිකක් තමයි තියෙන්නේ. සංඛ්‍යා පාඩම හරි ලේසි ගණිතය කියලා කියන්නේ හරිම ලේසි විෂයක් ගණිතය කියලා කියන්නේ සංඛ්‍යා 10ක් එක්කලා තමයි මේ හැමදේම කරන්න තියෙන්නේ අනිත් සියලු විෂයන් වලට වඩා ගණිතය හරිම ලේසි අපි බලමු මගෙත් එක්කලා එක දිගට පාඩම් වලට සම්බන්ධ වෙන්න ගණිතය විෂය ලේසිම විෂය කළා දෙනවා ඔබ අපි බලමු බලන්නකො හිස්තැන් පුරවන්න කියලා තියෙනවා හිස්තැන් සම්පූර්ණ කරන්න සංඛ්‍යා කියවන්න කියලා කියනවා නම් මේ තියෙන්නේ 99. බලන්නකෝ මෙතන තියෙන්නේ 100. නම් මෙතෙන්ට එන්නේ කීයද? 101. මෙතෙන්ට එන්නේ කීයද? 102. බලන්න හරි ලේසි එතකොට. මේවා කරන්න හරීම ලේසි. මතක තියාගන්න ගණිතය විෂයේ තියෙන ලේසිම පාඩම් ටික තමයි මේ ඔබ කරන්නේ. නම් මෙතෙන්ට එන්නේ කීයද? 104. මේක 105 බලන්න මේ විදිහට තමයි ඔබට මේ සංඛ්‍යාවත් එක්කලා වැඩ කරන්න තියෙන්නේ බලන්නකො මෙතන කීයක් තියෙන්නේ නැහැ 107 මෙතන 108 හරි ලේසි මේ බලන්න මෙතන 234 නම් මෙතන 233 බලන්න හරි ලේසි මේ බලන් පැසල් තව චුට්ටක් චූටි කරගෙන හරි මේ විදිහට තමයි මේක කරන්නේ මෙතෙන්ට එතකොට කීයද එන්නේ 235 මේ බලන්න 36 නම් 237 238 239 හරි ලේසි මේක 40 නම් බලන්න 240 නේ මෙතන තියෙන්නේ 241 මේ විදිහට අපිට මේවා පුරවන්න පුළුවන් මේ බලන්න දැන් මෙතන තියෙනවා 372 කරා මෙතෙන් දෙන්න 371 මෙතන 373 මේ විදිහට මේ ටික ඔබට පුරවන්න පුළුවන් බලන්න ඊගාවට තියෙනවා මෙන්න මෙතන දැන් මම ඔක්කොම කරොත් එහෙම ඔබට පුරුදු වෙන්න බැරුව යනවනේ ඒ නිසා මම මේ පුතේ ඔක්කොම කරන්න නැහැ ටිකක් කියලා දෙනවා ඊට පස්සේ ඔබ කරන්න ඉතින් 728 729 එහෙනම් මෙතෙන්ට එන්නේ කීයද මෙතෙන්ට ඔබ දන්නවා මෙතෙන්ට එන්නේ 730 මෙතෙන්ට එන්නේ කීයද 731 732 එතකොට මේ බලන්න මෙතන මේ පැත්තට තමයි පල්ලෙහාට තමයි ඊහිස තියෙන්නේ මෙතන තියෙනවා ඊහිස උඩට එහෙනම් 850 851 මෙතෙන්ට කීය දෙන්නේ එහෙනම් 852 853 ඒ විදිහට මෙතන මේ බලන්නකො 968 දැන් මේ පැත්තට නේ යන්න තියෙන්නේ එහෙනම් කීය දෙන්නේ 969 970 මේ විදිහට තමයි පල්ලෙහාට එන්නේ මෙතන 983 එහෙනම් මෙතෙන්ට කීය දෙන්නේ ඊහිස උඩ නිසා 984 එතකොට මෙතන 79 නේ මෙතෙන්ට එන්නේ 900 බලන්න 978 මම මේක කියන්නේ නෑ ඔබ ෆිල් කරන්න ඕනේ හරි ලේසි මම හිතනවා මේක හරිම ලේසි වගුව සම්පූර්ණ කරන්න කියලා කියනවා බලන්නකො දැන් වගුව සම්පූර්ණ කරද්දී අපි බලමු මෙතන තියෙනවා 99 මෙතන ලියලා තියෙනවා 99 කියලා. එහෙනම් මෙතන කීයද තියෙන්නේ 200 නේ. අපිට මෙතන ලියන්න තියෙන්නේ කීයද? 200 කියලා.
මෙතන 307 මෙතන 307 කියලා සිංහලෙන් ලියන්න ඕනේ බලන්න 444 ඒක කීයද කියන එක ඔබ ලියන්න ඕනේ 530 මම මේක විතර ලියලා පෙන්නන්නම් 530 හරි ලේසි මේවා හරි වලේසි ඔබ දන්න දේවල් 530 900 හරි ඊගාවට අපි බලමු පහත දැක්වෙන සංඛ්‍යාවල සංඛ්‍යා නාමය ලියන්න කියලා කියනවා බලන්න ඒකත් හරි ලේසි මෙතන තියෙන්නේ 500 600 700 800 900 මම දවසරයක් කියනවා බලා ගන්න 500 600 700 800 900 මේ බලන්න 900 මේ 900 500 මේ මෙතන ලියලා තියෙනවා මේක බලන්න මෙතන ඕන නම් ලියන්නත් පුළුවන් ඔබට හරි ඊගාවට තියෙනවා සංඛ්‍යා 1 යටතේ යටින් ඉරියදි සංඛ්‍යාවේ සංඛ්‍යා නාමය ලියන්න කියලා බලන්න විජය විද්‍යාලයේ ප්‍රාථමික අංශයේ මුළු සිසුන් ගණන කීයද බලන්න හරි ලේසි 856 එහෙනම් අපි මෙතන ලියන්න ඕනේ අකුරෙන් මෙන්න මේ සංඛ්‍යා නාමය 856 ඒ විදිහට මෙතන තියෙන සියලු සංඛ්‍යාවල මොකද කරන්නේ සංඛ්‍යා නාමය තමයි ඔබට ලියන්න තියෙන්නේ. ඒක මම හිතනවා ඔබට පැහැදිලි කියලා. බලන්න හරි ලේසි දුවේ පුතේ මේ ගණන් වගුවේ හිස්තල් පුරවන්න කියලා කියනවා. බලන්න සංඛ්‍යාව දීලා තියෙනවා මෙතන. ඉලක්කමක් තියෙනවා. ඉලක්කම පිහිටි ස්ථානය. ඉලක්කමින් දැක්වෙන අගය 236 මෙතන තියෙනවා අංක 6 මේ තියෙන්නේ ඒක එහෙමනම් අංක 6 තියෙන්නේ එක ස්ථානයේ 6න් දැක්වෙන අගය මේ එක ස්ථානයේ 6න් එහෙනම් 6යි එහෙනම් මේ බලන්න මෙතන තියෙනවා 43න් 4 තියෙන්නේ අපි දන්නවා එක ස්ථානයේ නෙමෙයි මෙතෙන්ට කියනවා 10 ස්ථානයේ කියලා එහෙනම් මේ තියෙන්නේ මෙතෙන්ට එන්න ඕන 10 ස්ථානයේ එතකොට ඒකෙන් නිරූපිත අගය හරි ඉලක්කමින් දැක්වෙන අගය අපි කියනවා 40යි කියලා. එහෙනම් ඔබ මේ ඉතිරි ටික කරන්න ඕනේ. මම දැන් දෙකක් කියලා දුන්නා ඔබට පුළුවන්. දැන් අපි යමු ඊගාවිකට. බලන්න සියස්ථානේ මම මේක කියලා කරලා පෙන්නනවා. සියස්ථානයේ තියෙන්නේ 4ලු සියස්ථානේ 4. එහෙනම් බලන්නකො අපි මෙතනින් දානවා 4. එතකොට හරි. 10 ස්ථානයේ තියෙනවා 7. එහෙනම් අපි ඒක ලියනවා. ඊගාට එක ස්ථානයේ 5 475 ඊගාට තියෙනවා එක ස්ථානයේ බිංදුව අපි එක ස්ථානයේ තියෙන මේ පැත්තේ නේද අපි ලියා ගන්නවා බිංදුව සිය ස්ථානයේ 3 එහෙනම් අපි දන්නවා දැන් එක ස්ථානයේ බිංදුව සිය ස්ථානයේ 3 නම් 10 ස්ථානයේ එකක් තියෙනවනේ එහෙනම් අපි මේක ටිකක් ඉඩ තියලා ලියා ගන්නවා මෙහෙම ඊගාට 10 ස්ථානයේ 6 බලන්න එහෙනම් 10 ස්ථානයේ 6 හරි ලේසි මේකත් මම කියන්නම් ඔබ මේක කරන්න ඕනේ 10 ස්ථානයේ බිංදුව අපි දානවා 10 ස්ථානයේ බිංදුව 1 ස්ථානයේ බිංදුව 1 ස්ථානයේ තියෙන මේ පැත්තේ එහෙනම් ඒකත් අපි ලියනවා ඊගාවට සිය ස්ථානයේ 7 එහෙනම් මේ පැත්තේ 7 බලන්න 700 ඔබ මේක කරන්න ඕනේ හරි ලේසි ළමයි ඊගාවට ඔන්න තියෙනවා ඝනක රාමයේ අපි දන්න දෙයක් බලමු ඝනක රාමුවේ නිරූපිත සංඛ්‍යාව ලියන්න කියලා කියනවා. දැන් උදාහරණයක්ත් දීලා තියෙනවා. බලන්නකෝ. මෙතන සිය ස්ථානයේ තියෙනවා 2ක්. 10 ස්ථානයේ තියෙනවා 3ක්. 1 ස්ථානයේ තියෙනවා 4ක්. එහෙනම් මේකේ සිය ස්ථානයේ 1යි 2යි 3යි 4යි. එහෙනම් සිය ස්ථානයේ අපි ලියනවා 4යි. 10 ස්ථානයේ 1යි 2යි 3යි 4යි 5යි 6යි. අපි ලියනවා 6. එක ස්ථානයේ 1යි. බලන්නකො හරි ලේසි. මේකත් මම කියන්නම් එකක්. මෙතන තියෙනවා මේක කියලා දෙන්නම්කො දැන්. මෙතන නැත්තම් බිංදුව දාන්න ඕනේ. හොඳද? මෙතන නැත්තම් බිංදුව. මෙතන 1යි 2යි 3යි 4යි 5යි. ආ මෙතන තියෙනවා 5ක් 10 ස්ථානයේ. මෙතන තියෙනවා 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි. එහෙනම් මෙතෙන්ට එන්නේ 8. මෙතන තියෙනවා සිය ස්ථානයේ 1යි 2යි 3යි 4යි 5යි 6යි. බලන්න මෙතන තියෙනවා සිය ස්ථානයේ
හයක්. මෙතන තියෙනවා 10 ස්ථානයේ එකක්වත් නැහැ. එහෙනම් බිංදුව. එක ස්ථානේ 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. 607. කොච්චර ලේසිද බලන්න ළමයි. හරි ලේසි. ඊගාවට මෙන්න මේකේ තියෙන ඒ ටිකමයි ඔබට ඒක කරන්න පුළුවන්. සංඛ්‍යා හීපත් මගින් නිරූපිත සංඛ්‍යාව ලියන්න කියලා කියනවා. බලන්න හීපත් මගින් නිරූපණය කරලා තියෙන සංඛ්‍යා. බලමු. මෙන්න මේ ටික එකතු කරන්න තියෙන දේපති මේ. බිඳ බිඳ 2යි 2යි. බිඳුවයි 7යි 7යි. මෙතෙන්ට දුකන මෙන්න මෙයා තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. මුලින් මෙතෙන්ට කීය දෙන්නේ බලමු අපි. මේ ටිකම එකතු කරාම 2යි. අපි එහෙනම් මෙතන ඉස්සරලම ලියනවා 2. ඊගාවට මේ දෙන්න 5යි බිඳුවයි 5යි. 1යි. ඊගාට මේ බිඳුවයි 6යි 8යි. මේ 3යි. බිඳුවයි 7යි. 8යි. බිඳුවයි 9යි. බලන්නකො කොච්චර ලේසිද කියලා. හරි ලේසි. ඊගාවට බලමු අපි සතියක් තුලදී වෙළඳසැලක අලෙවි වූ පුවත්පත් පිළිබඳව තොරතුරු පහත දැක්කේ. සතියක් කියන්නේ දින 7ක් තුල. බලන්න දින 7ක් තුල බලන්න මෙතන දින මාධ්‍ය. මොන මාධ්‍යද? සිංහල මාධ්‍ය පුවත්පත් දෙමළ ඉංග්‍රීසි. හරි ලේසි. පුවත්පත් ගණන. පුවත්පත් කීයක්ද? මෙතන තියෙන්නේ 987යි 789යි 798යි. මේ දෙක පටලා ගන්න එපා. මෙන්න මේ සංඛ්‍යා දෙක විතරයි මෙතන මාරු වෙලා තියෙන්නේ. හරිනේ. වැඩියෙන්ම අලවිවි ඇත්තේ කොවන මාධ්‍ය පුවත්පතද? එම සංඛ්‍යාව කීයද? වැඩියෙන්ම අලවිලා තියෙන මෙන්න මෙයා. ඔබට පැහැදිලි. ඊගාවට අහන්නේ අඩුවෙන්ම අලවිවි ඇත්තේ කොවන මාධ්‍ය පුවත්පතද? එම සංඛ්‍යාව කීයද? අඩුවෙන්ම තියෙන මෙන්න මෙයා. බලන්න හරි ලේසි. ඊගාට මේ ප්‍රශ්නෙට ඔබ උත්තර ලියන්න ඕනේ. දැන් බලමු අපි එක් එක් කොටුවේ ඇති ඉලක්කම් තුනම භාවිතයෙන් සෑදිය හැකි විශාලම සංඛ්‍යාව ලියන්න කියලා වෙන වෙනම ලියන්න කියලා කියනවා. දැන් මම විශාලම සංඛ්‍යාව මේකේ ලියලා පෙන්නනවා. මුලින්ම මේකේ ලියන්නේ 7. විශාලම සංඛ්‍යාවනේ 7. ඊගාවට 5. ඊගාවට 1. මේකේ 9යි 4යි බිංදුව. මේකේ 8යි 6යි 3. දැන් කුඩාම සංඛ්‍යාව 3 කුඩාම සංඛ්‍යාව සිට විශාලම සංඛ්‍යාවට පටිපාටියට ලියන. ඒ කියන්නේ ඒක ඔබට තේරෙනවා. කුඩාම සංඛ්‍යාව ලියලා ඉස්සෙල්ලා ඊගාවට විශාලක ඊගාට විශාලක. ඒ කියන්නේ එකට මේ මෙයා, දෙකට මෙයා, තුනට මෙයා. ඊගාට එක් එක් කොටුව ඇති ඉලක්කම් තුනම භාවිතයෙන් සෑදිය හැකි කුඩාම සංඛ්‍යාව වෙන වෙනම ලියන්න කියලා කියනවා. එහෙනම් මේකේ කුඩාම සංඛ්‍යාව එහෙනම් මෙතන මේ ටික මාරු කරලා ලියන්න තියෙන්නේ. බලන්න මම මෙතන ලියන්නම් ඒක 1යි 5යි 7. 157 තමයි මෙතන කුඩාම. මෙතන අපිට හදන්න පුළුවන් 409. මෙතන 368. මේ විදිහට අපිට මේක කරන්න පුළුවන්. මම හැම එකේම උත්තර කියලා හරියන්නේ නැති නිසා මම මෙච්චරයි කරන්නේ. ඊගාවට දුවේ පුතේ මේ පාඩමට අදාළව මතක තියාගන්න මේ පාඩමට අදාළ ඔබට පේපර් එකක් තියෙනවා කරා. ඒ පේපර් එක කරලා මේ තියෙන අභ්‍යාසත් නැවත ඔබ කරලා පේපර් එකත් කරලා ඕනේ දෙවෙනි පාඩමේ වීඩියෝ එක බලන්න චූටි වෙලාවකදී අපිට පළවෙනි පාඩම ඉවරයි. අපි ඊගාවට එකතු කිරීම පාඩමෙන් හම්බෙමු. ආයුබෝවන්.